අද මම ඩිනර් එකට ගත්තේ කොළඹ 5 හැව්ලොක් රෝඩ් එකේ රොයල් බර්ගර් කියන බර්ගර් ෂොප් එකේ ඩබල් චිකන් ක්‍රිස්පි බර්ගර් එක. ඔයාලට පේනවා ඇති මේක ඇත්තටම හොඳ පෝෂන් එකක්. ඒ වගේම තමයි හොඳ ක්‍රිස්පි චිකන් එකක් දාලා තිබුණා. චිකන් දාලා තිබුණා. ඒ වගේම තමා සෝස් ඇඩ් කරලා තිබුණා, චීස් ඇඩ් කරලා තිබුණා. වෙන මුකුත් අනියන්ස් වගේ දේවල් නම් ඇඩ් වෙලා තිබුණේ නැහැ. තීරුවට කපාගත්ත ගෝවා කොළ වගයක් නම් තිබුණා. විශේෂයෙන්ම කියන්න ඕන ආයෙත් ක්‍රිස්පි චිකන් එක නම් ගොඩක් හොඳ රසට ක්‍රිස්පි ගතියට තිබුණා චීස් එකත් එක්ක. ඔයාලා බලන්න පුළුවන් මේකේ තියෙන පෝෂන් එක රුපියල් 1250ක් වුණා මේක. මම මගේ අතත් සයිස් එකත් එක්ක බලනකොට ලොකු පෝෂන් එකක්. ඇත්තටම මේකේ රසට මම දෙනවා 5න් 4ක්. වැලියු ෆෝ මනි 5න් 4ක් දෙන්න පුළුවන්..